හරි. මං ඔයාලට දෙන වචනේ තමා දත් කියන වචනේට දත් කියන වචනේට බඩුව කියන වචනේ දාලා වාක්‍ය 10ක් කියන්න ඕන. හරි දැන් පටන් ගන්න. ඒක මං දැන් කියපු එක තමයි කියන්නේ. මගේ බඩු 32ක් නෑ. හරිද? මට බඩු තියෙන්නේ අඩුයි. මට බඩු නෑ වැඩියෙන් තියෙනවා. නෑ 28ක්වත් නෑ මං හිතන්නේ. මගේ එක බඩුවක් වැඩියෙන් තියෙනවා. නල බඩුවක්. හරි. මේ මම මගේ මේ ළඟදි බඩු වලින් මේ අර බඩු පණුවෝ කාලාද මොකද මේ එකක් පිරෙව්වා. හොඳේ දෙකක් පිරෙව්වා බඩු. බඩු පිරෙව්වා. බඩු දෙකක් ගැලෙව්වා. ඊට පස්සේ තාම නෑ මට බඩු උපකාර වෙනවා කන්න. ඉස්සරහ බඩු ටික වෙනම උපකාර වෙනවා, හක්කේ බඩු ටික වෙනවා. හක්කේ බඩු වල හපන්න. ඔව් ඒ තමයි එහෙම එක එක ක්‍රියාකාරීත්වයට මට එක එක බඩු පාවිච්චි කරනවා. මගේ ඉස්සරහව ඔයා උදේටයි මේ රෑටයි බඩු මදිනවද? ඔව් මං දැන් මෙහි ආවත් හරි මට හරි කම්මැලි රෑට බඩු මදින්න. මට නේ දැන් බඩු මැද්දේ නැත්තම් හරියට නින්ද යන්නෙත් නෑ මට. එහෙම එපා. තව මොනවද කියන්න තියෙන්නේ? මගේ තියෙනවා දැති දැති බඩු. මං චූටි කාලේ මේම දිය ගාලා බඩු දැති වෙලා. මගේ තව බඩු ඉස්සරහටත් ඇවිත් තියෙන්නේ. ඔව්. ඔව් තමයි ඉතින් කියන්නේ මට චූටි කාලේ අර සෙල්ලම කරන්න බෑ. ඉතින් එක බඩක් එල්ලේ පයින් අර දත් පෙන්නන්නේ නැති හිනා වෙන්න බෑ. හිනා වෙන්නේ දත් කියන්න බෑ. ඔව් අන්න හරි බඩු පෙන්නන්නේ නැතුව මේ හිනා වෙන්න තියෙන්නේ. මේ එතකොට මම මෙහෙම කට වහන් ඉද්දි මගේ එක බඩුවක් මේ බඩුව පයින්නවා. නල බඩුව. හරි බොහොම ස්තුතියි. වැඩසටහනට සහභාගී වුණාට බොහොම ස්තුතියි. ස්තුතියි. අපි නැවත වීඩියෝ එකකින් හම්බෙමු. චාෝ චාෝ. ඔයාගේ ෆෑන්ස්ලාට ඔයාට මොනවද කියන්න තියෙන්නේ? ඔයාලත් ඉතින් මේ ඔයාලගේ බඩු ගැන අදහස් ප්‍රකාශ හරි බයි.